ඉතින් අදත් ඔයාව සාදරයෙන් පිළිගන්නවා Vitha Bro YouTube channel එකට. ඉතින් ඔයාලා මේ වෙනකොට දන්නවා ඇති ඔක්තෝබර් 5 වෙනිදා Windows 11 OS එක official release කරා කියලා. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ Windows 11 ඔයාගේ PC එකට එහෙම නැත්නම් ඔයාගේ laptop එකට install කරගන්න මොනවද අවශ්‍ය කරන minimum requirement සහ කොහොමද මේක download කරගෙන install කරගන්න මෙන්න මේ හැම දෙයක්ම මම අද මේ වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් මෙන්න මේ Windows 11 operating system එක ඔක්තෝබර් 5 වෙනිදා රිලීස් කරා. ඒ වගේම තමයි ඔක්තෝබර් 5 වෙනිදා ඉඳලා Windows 11 install කරලා තියෙන devices ඕනම තැනකින් මිලදී ගන්න හැකියාව තියෙනවා කියලා Microsoft ආයතනය දැනුම් දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ Windows 11 Windows 10 එකත් එක්ක බැලුවෙන් පස්සේ හාත්පසින්ම වෙනස් විදියට තමයි මෙයාලා නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ Windows 11 අපේ තියෙන PC එකකට එහෙම නැත්නම් laptop එකකට install කරනවා නම් මෙන්න මේ Microsoft ආයතනය විසින් minimum requirement වගේක් පෙන්නලා තියෙනවා. ඉතින් මේකෙදි අපි Windows 11 මොකක් හරි device එකකට install කරනවා නම් අනිවාර්යෙන් මේ PC එක එහෙම නැත්නම් lap එක 8 gen හෝ ඊට වැඩි generation එකක් වෙන්න ඕනේ. ඒ වගේම processor එක 1 gigahertz වෙන්න ඕනේ. ඒ වගේම 2 cores වෙන්න ඕනේ සහ 64 bit support කරන්න ඕනේ. ඊළඟට RAM එක 4GB හෝ ඊට වඩා වැඩි RAM එකක් වෙන්න ඕනේ. ඊට අමතරව hard එක අනිවාර්යයෙන් 64GB හෝ ඊට වඩා වැඩි hard එකක් වෙන්න ඕනේ. ඒ වගේම තමයි secure boot capable වෙන්න ඕනේ. ඊට අමතරව trusted platform module. එහෙම නැත්නම් TPM support කරන්න ඕනේ. ඊළඟට ඔයගේ graphics card එක DirectX 12 හෝ ඊට වඩා වැඩි graphics card එකක් වෙන්න ඕනේ. දැන් ඔයා බලනවා ඇති මේ TPM කියන්නේ මොකක්ද කියලා. ඉතින් මේ TPM කියන්නේ ඔයාලගේ PC එකේ එහෙම නැත්නම් ඔයාලගේ laptop එකේ motherboard එකේ තියෙන පොඩි chip එකක්. ඉතින් Windows 11 install කරන්න නම් මෙන්න මේ තියෙන chipset එක අනිවාර්යෙන් 2.0 version එක වෙන්න ඕනේ. ඉතින් හුඟක් වෙලාවට අලුතෙන් එන හැම PC එකකම හැම laptop එකකම වගේ බලා ගන්න නම් වෙන්නේ මෙන්න මේ TPM එක 2.0 කියන version එක. ඉතින් ඔයා Windows 11 install කරගන්න නම් අනිවාර්යයෙන්ම මේ TPM feature එක enable කරලා තියාගන්න අවශ්‍ය වෙනවා. සහ ඔයාගේ machine එකට අනිවාර්යෙන් internet connection එක තියෙන්න අවශ්‍ය වෙනවා. ඉතින් දැන් කොහොමද ඔයා බලාගන්නේ ඔයාගේ PC එකෙත් එහෙම නැත්නම් ඔයාගේ laptop එකෙත් මෙන්න මේ TPM කියන chipset එක තියෙනවද කියලා. ඉතින් ඔයාට පුළුවන් ඒක බලාගන්න ඔයාගේ start menu එකට ගිහලා එතන search bar එකේ ඔයා type කරන්න tpm.msc කියලා type කරලා බලන්න. එතකොට ඔයාට බලාගන්න පුළුවන් ඔයාගේ PC එකට මෙන්න මේ TPM කියන chipset එක තියෙනවද කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාගේ PC එකේ එහෙම නැත්නම් laptop එකේ මෙන්න මේ chipset එක තියෙනවා කියලා තහවුරු කරගත්තට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ machine එක restart කරලා BIOS setting වලට ගිහලා ඔයාට මෙන්න මේ TPM කියන එක enable කරගන්න පුළුවන්. ඒ වගේ මෙන්න මේ settings ඔයා හදාගත්තට පස්සේ ඔයා යන්න Microsoft website එකට ගිහලා ඔයාට පුළුවන් PC health checkup application එකක් තියෙනවා. මෙන්න මේ application එක download කරලා ඔයාට හරියටම check කරලා බලන්න පුළුවන් ඔයාගේ පරිගණකේ එහෙම නැත්නම් ඔයාගේ laptop එක Windows 11 වලට හරියටම support කරනවද කියලා. ඉතින් මෙන්න මේ විදිහට Windows 11 install කරගන්න නම් ඔයාට දැනට තියෙන Windows 10 එක ඔරිජිනල් Windows එකක් වෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයා දැනට පාවිච්චි කරන Windows එක crack කරපු Windows එකක් වෙන්න බෑ. ඉතින් දැන් ඔයාගේ Windows 10 එක හරි විදියට activated නම් ඔයාට පුළුවන් Microsoft website එකට ගිහින් Windows 11 installation assistant කියන software එක download කරගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් Windows 10 OS එක Windows 11 වලට සම්පූර්ණයෙන්ම free upgrade කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාට Windows 11 වලට upgrade වෙන්න හැකියාව තියෙන්නේ. ඉතින් මම හිතනවා Windows 11 වලට ආස කට්ටියට අද වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වීඩියෝ එකට කැමති නම් like කරන්න, යාළුවෙකුට බලන්න අනිවාර්යෙන් share කරන්න සහ Windows 11 ගැන ඔයාගේ අදහස මොකක්ද කියලා පල්ලෙහා comment section එකකින් අනිවාර්යෙන් comment එකක් දාන්න. ඒ වගේම තමයි Facebook සහ Instagram එකට ගිහලා Vitha Bro follow කරන්න සහ මගේ videos ඉදිරියේදී බලන්න කැමති නම් දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe කියන බටන් එක ඔබලා ඒකේ හැපෙති තියෙන bell icon එකට all කියලා දාලා තියාගන්න. ඉතින් එහෙනම් අද වීඩියෝ එකත් එක්ක එකතු වුණාට ගොඩක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකක් ඉක්මනින්ම අරගෙන ආයෙත් තමු subscribe කරලා තියාගන්න.